පේනවා මේ කොල්ලන්ට අද මං කෑම දීලා තියෙන්නේ බිත්තර කෑම ගොටුකොළ මුකුණු වෙන්න බඩේරු දීලා තියෙනවා. බිත්තර කෑම එක හදාගන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති. කැරට් ගාලා බිත්තර ගාලා විසුදුමදි කාමරේ දෙකම විතර තම්බලා ලංකා එකක් පොඩියට ගාලා නම් සමපෝෂ්‍ය උරු ටිකක් දාලා විටමිනුත් ඒකට ඇඩ් කරනවා. මේ හැමෝටම මෙතන ඉන්නේ පැටව දාපු ලව් බර්ඩ් එකක්. ඒගොල්ලන්ටත් ඒ වගේම කෑම දීලා තියෙන්නේ. ලව් බර්ඩ් යෝදුවක්. මෙතන ඉන්නේ මේ බොක්ස් එකේ ඉන්නවා මේ විතර දාලා එල්බිනෝ කිරිල්ලියක්. මෙයා වයිට් ෆේස් කුරුල්ලෙක්. ඔයගලන්ටත් විතර කෑම අනිවාර්යෙන් දෙන්න ඕනේ. ඒගොල්ලෝ විතර දැම්මොත් පැටව ඉන්නවනම් සුමාන්ට සැරයක් දෙසරයක් සතාගේ පෝෂණය අනුව බලලා මේක දෙන්න ඕනේ. බඩේරුක තියනවා ගොටුකොළ කුණු වෙන්න. එයාට මම සුපර් ක්‍රීම් කැක පොඩ්ඩක් කුඩු කරලා දාලා තියෙනවා. මොකද මේක විතර දාලා දැන් ඉන්නේ ඒකට පෝෂණය ඕනේ. කිරිල්ලිට මේගොල්ලෝ පැටවු ඉන්නවා බීඩින් බොක්ස් එක ඇතුලේ. ඒගොල්ලන්ටත් දීලා තියෙන ඒ වගේම තමයි විතර කෑම සුපර් ක්‍රීම් කැක කුඩු කරලා පොඩ්ඩක්. ඒගොල්ලෝ මේ වගේ සත්තු හදනවා නම් සත්තු හදන්නේ පැටවු ගන්න නම් කොහොමද නැතත් ඒගොල්ලෝ අපි කුඩු කරලා තියෙනකොට ඒගොල්ලන්ට ඕන පෝෂණය අපි දෙන්න ඕනේ. ඒගොල්ලන්ට වෙන එක ගන්න විදියක් නැහැ. අපි විතරක් දෙනවා නම් ඒක බජිරි විතරක් දෙනවා නම් ලොකු අඩුපාඩුවක්. විටමින් ගැන අපි හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒක මේ සත්තු ලෙඩ වෙන අඩු වෙනවා. ඒත් ඒගොල්ලෝ ගන්න බිත්තර ප්‍රමාණය පරි ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒතකොට ඒගොල්ලෝ පැටවුන්ට කවනවා. තව ගොඩක් අය දන්නවා කිරිල්ලියෝ ගොඩක් දුරට මැරෙනවා බිත්තර දාලා ටික දවසකින්. මේ පෝෂණය අඩුකම ලෙඩ වෙලා. ඒකින්ද හොඳට මතක තියාගන්න සතිය අනිත් දවස්වල දෙන කෑම වේල මම කොහොමත් කොළ జాතියක් බඩේරිඟු ඒක ඇඩ් කරනවා. එතකොට මේ බිත්තර කෑම එකක් සතියට එකපාරක් දෙපාරක් මම හදලා දෙනවා. හොඳට මතක තියාගන්න මේ බිත්තර කෑම එක පැය 3-4කින් අයින් කරන්න ඕන කූඩුවෙන් මේක පිළිම වෙන්න පුළුවන් හින්දා. මේ හැම කෙනාගේ වතුරත් අලුත් වතුර උදේ දාන්න ඕනේ මාරු කරලා. බලන්න මේ කූඩු වල කොච්චර පිරිසිදු තියනවද? ඒ කූඩු බිම කොච්චර පිරිසිදු තියාගෙන ඉන්නවද? මේ හරි වැදගත් කුරුල්ලෙක්ගේ සෞඛ්‍ය හොඳින් තියාගන්නත් මේ කුරුල්ලා අපි හිතන විදිහට හොඳ ප්‍රයෝජනයක් ගන්නත් ඒගොල්ලෝ බ්‍රීඩින් වලට දාන්න ඉන්නවා නම් විතර ගන්න ඉන්නවා නම් මේක හොඳට හිතේ තියාගන්න මේ දේවල් කරන්න. අපි ආපහු මේ වගේ වැදගත් වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට මේ බිත්තර කෑම එක හදන විදිහත් වීඩියෝ එකක් කරලා මේ YouTube channel එකටම දාන්නම්.